वाट्सअप यूट्यूब चलू बो यदत्त वीडियो इतनी अद वैनास्म मतृकावक्तम कथागर बलावृत्ति मे ता कभी कर किसी वीडियो की मेवा कभी कथागर है ओयाट वागे जीवित काल सहन मिनीसु हमबेलाती ये तरवा हंद मिनीसु नरक मिनीसु मे इधर कैटगरइज का मिनीसु ओन तर हमबेलाती अद मम आड़ कीलदे वागे सार्थकत्कान गमन ओया अतारी ओण मिनीसु को इत मे वे मिनीसु वागे जीवित तिन्ना ओया इक मंडम तीरने वागे सार्थक बलपेम मे मिनीसु वागे जीवित ऐतकर ऐना दंग वीडियो कर ओके गाइस इदिन यालुवा गैन कथा करनकोट ओवा मुलिम्म सलगिल्म अत्तेन प्रधानम दे तमयि कीप योर सर्कल स्मॉल ए कियन्ने ओवागे वटे इन्न पिरिस बोहोम सीमित प्रमाणयक् तियागन्न ओवाट समहारट अंदुरुना इन्न पुलुवन दहस गाणक लक्ष गाणक मे हेमोम ओवागे यालुवा कियन कैटगरीकट ओवा इन्क्लूड करगत्तोत् ए कियन्ने ओवाट एन बाधावन वेडि ओवाट एन इन्फ्लुएंसर्स वेडि ओवागे सार्थकत्वयेन एक लोकु बाधावक् वेनवा वागे यालोकन तेन पोड़ पिरीस दील दिखा अंदर यालोवा पटल कंपा मेकदा प्रधानमंत्री वा करंड ओने वागे वटे वे अवरुद्ध गाणे इन पोड़ पिरीसर यालू दीर तीन अंदर नागे बोंड हेम तीगन मे यालोवा अंदर नावे पटल कंपा मे रिसर्चली वागे दिन लकूदेम अपे अवरुद्ध दाट त्विशिपात अपे जीत गुडाकय तावकालिकाय ऐसे मीनि गुडाक ये वायस पारत इवरना तेक अपे जीवित यान खालतीस वे काश्रीगर मिनीसु इन वागे आलू की कैटगरी के वा त्याग अन्न ए सर्कल लेकिन त्यागन पोड़ पीरीस एक सल की मत प्रधानमदे इतनी मम्मी वीडियो को पटंग वागे जीवित ऐतकर मिनीसु कुटाशा मम्मी वीडियो के कथागरना प्रधानमंत्री नेगेटिव मनुष्य वागे जीवित वा नेगेटिव मिनीसु वागे आलू विदेट वागे हतवत लंगीन त्यागनी एक सहन डिअडवांटेज वागे मे सारदत्कान गमने मे मिनीसु समाट वा की अंड बोलवा वागे जीवित दंग करगना हेमनता फ्यूचर प्लाना वा आलूकान की नौकरी की आई समारे मेकट मे मनुष्य लभन गुटाक नेगेटिव ओपीनियन एंड बोलवा इतनी मे नेगेटिव ओपीनियन बोलवा वागे हिते दिन ये सार्थकत्कर आई गमन दिन मोटिवेशन हेमदेम इक तपरी मीनसा एक निशा खावदावत नेगेटिव मिनसुम तमंगे लंग यालूट तीयागंड वा सार्थकत्कर आई गमन वाट हदवत हित उलवे एक निशा वा यालू की हेमोम लंकर गो एक बलपेम वाड़ तेरी काल के अंदी एक निशा मम्मी की दीर मे नेगेटिव मिनीसु कोहमरा लंगीन तीयागंप इक सहायन डिअडवांटेज पुलवंतर यह मिनीसु ऐतकल तीयागन अते दूरी आश्रय वागे प्लांस वा दर देवा किसी मुझे वागे मिनीसु तेक तागर निप ये मनुष्य नरकने नवे डबुल मनुष्य मनुष्य हितन पतन विधि तीन अवल निशा याब वागे जीवित ऐतकल तीयन मम्मी की आने वागे जीवित ओण तर अंबेलैती ने अवस्थावादी मित्र अवस्थावादी मिनीसुंगे तीन लोकम अड़पड़ता है मिनीसुंट हेम फ्रेंडशिप दया हिते नागे निकांग अरे तीन निकांग मोहकर उमन आगड़ी मतने बोंडे अकतम अवस्थावादी मित्र लोकम अड़पड़ वाट कलर कुनाद ये देवल किसीम दया पास नहीं हिटिया मुनहरी पाड़ा वा वेटीला दिन किसी दया के मनुष्य दनगत्ता तोट कवदे मनुष्य कथागल अहन्य एकदम अवस्थावादी मित्रों की इधं अवस्थावादी मित्र वागे जीवित अरे स्मॉल सर्कल के अथुले तेना दिनाल की आने एक वागे पेरही मट लक कारण अक्न इसर हट यानी वा ये मीनस कन्न बोनो बिजनेस करो मे वागे दिवाल करी ओयाट ये मनुष्य सीरियस अवंक कवदेक वागे जीवित लोक बलपेम अक्नो ये मनुष्य आगे जीवित वा एक वागे जीवित बलपेम अक्नो एक ममकान ये मिनीसु आईन कल दिल्ली फ्रेंडशिप ओया ये मनुष्य बोंड के हेम तीया ओ अंदर उड़को कथा करना हिना हेम ये मनुष्य खरदरा दव कि वाट मनुष्य की मोकर प्रयोजन तीनों ना ये प्रयोजन गन अवस्थावधि मित्र आश्रगन हेम ऐन ये मिनीसु तेक् दिगट खन बोन बिजनेस प्लान करगना देवर करवदावत्म एक वाट लकू पाड़ेलाट खाला तेरन गुण आप नेक्स्ट कैटगरी कदम बोस्टर्स कई वो कार्य मे वे मिनी सुम तो वागे स्मॉल सर्कल आगे निन्न गिल्ली एक हर हो
කයිවාරුකාරය කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාවට තමන් ඇත්තම ජීවිතේ කරගත දෙයක් නැහැ. එමිසුනි ජීවිතේට අපි ඇතුළට ලැබිලා බැලුවොත් එමිසු ඇත්තම කරගෙන තියෙන දෙයක් නැහැ ජීවිතේ. උනාට හිතන්නේ හැමදේම එමිනිසු දන්නවා කියලා. හැමදේකින්ම එයා සාර්ථකයි කියලා තමයි එයා හිතන්නේ. මම නිකන් පොඩි උදාහරණයක් කියනවා මට සිද්ධ වෙච්ච දෙයක්. අපි රිලේෂන් කෙනෙක්. මෑතකදී හම්බෙලා මගෙන් ඇහුවා දැන් මොකද කරන්නේ? ඉස්සරහට මොනවද කරන් ඉන්නේ? ඉතින් ඔය විදිහට කතා කරන් යද්දී මිනිස්සුන්ට මම අවුරුදු 40 ගණක් වෙනවා. තාම ජීවිතේ හරියට දෙයක් ගොඩනගාගෙන තියෙන මිනිස්සෙක් නෙමෙයි. ඒ මිනිස්සයත් එක්ක මම සාමාන්‍යයෙන් මගේ ඉස්සරහට කරන් ඉන්න දේවල් ටිකක් පොඩ්ඩක් බ්‍රීෆ්ලි එක්ස්ප්ලেইন කරාම කියනවා. ඔව් හොඳයි. ට්‍රයි කරන්න. ට්‍රයි කළා ඔවා සාර්ථක වේද කියන එක බලන්න පුළුවන්. හැබැයි ඔවා මොන දේ කරත් ඔවා අවුරුදු 35 වෙනකන් ඔයාට සාර්ථක වෙන්න බෑලු. ඉතින් මේ මිනිස්සය කියනවා මේ මිනිස්සය කියන්නේ මේ මිනිස්සයගේ එක්ස්පීරියන්ස් එකනේ. මේ මිනිස්සය අවුරුදු 35 වෙනකන් මං හිතන්නේ කිසිම දෙයක් කරගෙන නැතුව ඇති. ඉතින් මේ කයිවාරු ගහන මිනිස්සෙක් තමන්ගේ කරගෙන තියෙන පොඩි දේ උඩුප්පල පෙන්වන්න ඔයාගේ මයින්ඩ්සෙට් එක සම්පූර්ණයෙන්ම පල්ලෑට දාන්න පුළුවන්. ඉතින් මට අවුරුදු 35 වෙනකන් කිසිම දෙයක් හරියන්නේ නැහැ කියලා කියන්නේ එයාට ඇත්තටම එක්ස්පීරියන්ස් එකක් නැහැ. එයාට එක්ස්පීරියන්ස් එක තියෙන ළිඳේ ඉන්න ගෙම්බා වගේ එයාගේ ජීවිතය ඇතුලෙන් විතරයි. ඉතින් ඒ වගේ කයිවාරුකාරයන් එක්ක ඔයාගේ ජීවිතේ වැදගත් දේවල් වැදගත් තීරණ ඒ දේවල් කතා කරොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයාගේ මයින්ඩ්සෙට් එක අවුල් යනවාමයි. ඒක නිසා මම මේ පොඩි උදාහරණයක් අරන් කිව්වේ ඕනාර වඩා කයිවාරු ගහන තමන් ගැන පුරසාරම් දොඩවන මිනිසුන්ගේ ඇතුළාන්තේ ගත්තොත් ඇත්තම කිසිම දෙයක් නැහැ හරයක් නැහැ. සාමාන්‍ය මිනිස්සුටත් වඩා අන්තය සමහරලාට කරන හැමදේම අසාර්ථක වෙච්ච මිනිස්සු. ඉතින් ඒ වගේ මිනිස්සුත් එක්ක ආශ්‍රය කරන්න එපා කියලා මේ කියන්නේ ආශ්‍රය කරන්න අර මෙතන සර්කල් එක ඇතුළේ ඒගොල්ලන්ව ගන්න එපා. ඒක ලොකු පාඩුවක් වෙනවා ඉස්සරහට. ඉතින් මම කියලා දුන්න උදාහරණෙත් එක්ක ඔයාලට තේරෙනවා ඇති මේ වගේ මිනිස්සුන්ව ජීවිතෙන් ඈත් කරලා තියෙන තරමට තමයි හොඳ කියලා. ඒක තමයි අපේ third category එක. සාමාන්‍යයෙන් කොල්ලෝ ඉඳලා හිටලා හරි drink එකක් දානවා පොඩ්ඩක් chill එකට. ඒක සාමාන්‍ය දෙයක් අද ලෝකේ. එහෙම කරන්නේ නැත්නම් ඒ කොල්ලෙක් නෙමෙයි කියලා කියන මන්න එහෙම කියන්නේ නැහැ කවදාවත්. ඔයා මද්‍රව්‍ය මත්පැන් ගන්න නැත්නම් ඔයා නියම මිනිස්සෙක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. හැමෝන්ට මේකට යන්න බෑ. ඒක කරන එකත් මම වැරද්දක් කියලා දකින්නේ නැහැ ඉඳලා හිටලා. මාසෙකට සැරයක් වගේ යාළුවොත් එක්ක පොඩ්ඩක් සෙට් වෙලා drink එකක් දානවා කියන්නේ ලොකු වැරද්දක් විදිහට මම නම් දකින්නේ නැහැ. වාගේ ශරීර සෞඛ්‍ය පැත්තෙන් අඩුපාඩු තියෙන කෙනෙක් නම් ඒක වෙනම කතාවක්. ඒ නැතුව සාමාන්‍ය මාසෙකට සැරයක් විතර සෙට් වෙනවා කියලා කියන්නේ ඉතින් ලොකු වැරද්දක් නෙමෙයි. මේ අතරේ අපිත් එක්කම ඉන්න යාළුවෝ පිරිස ඩේලි බොන්න කතා කරනවා. සාමාන්‍යයෙන් මේ මිනිස්සුන්ට කියන්නේ සමහරලාට සල්ලි නැහැ. සල්ලි නැති කමට ඔයාලට කෝල් කරලා කියන්න පුළුවන් මචං අද බියර් එකක් ගහමුද අද බෝතලයක් ගේන්නද ඔය. එහෙම ඔයාව පොඩ්ඩක් ඒ පැත්තට පොළඹවලා ඔයාගේ මාර්ගයෙන් බොන්න හදන පිරිසක් ඉන්න පුළුවන්. ඉතින් ඒ වගේ මිනිස්සු අනවශ්‍ය ලෙස බීමක් කමට ඇබ්බැහි වෙච්ච මිනිස්සුන් ඔයාගේ යාළුවෝ කියන සර්කල් එක ඇතුලේ තියාගන්න එපා. මේ බීමත්කම කියලා කියන්නේ ඔය ඉඳලා හිටලා බියර් එකක් බොන එකවත් ඉඳලා හිටලා අරක්කු ටිකක් බොන එකවත් නෙමෙයි. ඔයා ඩේලි බොන්න විතරක් ඇබ්බැහිලා ඉන්න කෙනෙක් ඔයාගේ යාළුවෙක් ඉදිරිය තියන් ඉන්නවනේ ඒක ලොකෝ ඩිස්ඇඩ්වාන්ටේජ් එක. ඔයා ඒ වගේ මිනිස්සුත් එක්ක තියෙන බොන්ඩ් එක එහෙම තියාගන්න. ඒ මිනිස්සයාගේ ඔයාගේ වෙන දෙයකට ඔයාට ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. ඒ වුණාට කවදාවත් ඒ වගේ මිනිස්සුත් එක්ක කන්න බොන්න පෙළවෙන්න එපා. ඒකේ සීමාවක් නැති වෙනවා. ඔයාගේ හොඳ යාළුවෙක් නම් ඔයාගේ ආර්ථික තත්ත්වය තේරුම් ගන්න මිනිස්සු ඔයාගේ ප්ලෑන්ස් වලට ඔයාගේ ජීවිතේ ඔයා කරන් ඉන්න දේවල් වලට බාධාවක් වෙන දෙයක් නම් ඒ බීමත්කම මේ මිනිස්සු ඒ දෙයට ඔයාව යොමු කරන්නේ නැහැ. ඉතින් ඩේලි ඔයාට බොන්න කතා කරනවා නම් ඒකේ ඔය කොලෙජ් වල ගොඩක් කරලා ලෝක සිද්ධ වෙනවා. ඒ කියන්නේ සමහරලාට බෝඩ් වෙලා ඉන්නකොට කැම්පස් වල එහෙම ඩේලි වුණා. ඉතින් මේ මිනිස්සු සාමාන්‍යයෙන් ඒක අර ඒගොල්ලන්ගේ ස්ට්‍රෙස් එක නැති කරගන්න කියලා කියන්නේ උනාට මම දකින්න විදියට ඩේලි බොන්න වාට කතා කරන යාළුවෙක් නම් ඌවම වේබද්දෙක් ඌව තමන්ගේ සර්කල් එකෙන් එළිය තියාගන්න සැලකිලිමත් වෙන්නම ඕනේ. ඉතින් මම අද ඔයගලන්ට කතා කරා කැටගරිස් හතරක මිනිස්සුන් ඔයගලන්ගේ ජීවිතෙන් ඈත් කරලා තියන්න කියලා. මොකද වාට සාර්ථකත්වය කරා යන ගමනට ඒව බාධාවක් වෙන නිසා. මේක ප්‍රධාන වශයෙන් මම කියන්න හේතුව තමයි සාමාන්‍යයෙන් අපි යාළුවෝ ළඟින් ආශ්‍රය කරනකොට අවුරුදු ගාණක් එක දිගට අවුරුදු 6ක් 7ක් එක දිගට ආශ්‍රය කරනකොට එක යාළුවෙක්ව සාමාන්‍යයෙන් ඒ යාළුවගේ ක්වොලිටීස් ඒ යාගේ වයිබ් එක ඒක අපේ ඇඟට ආරෝපණය වෙන්න ගන්නවා. ඒක මම කියන දෙයක් නෙමෙයි රිසර්ච් වලින් හොයාගෙන තියෙන දෙයක්. ඒක ඇත්තරම ඔයා බැලුවොත් එහෙනම් උදාහරණයක් විදියට නිකන් ඔයා දන්න කියන කාවරි අරන් බලන්න ඒ සෙට් එකක්
ඒ සෙට් එක ඇතුලේ සමහරවිට භාවිත වෙන වචන කැටගරි එකක් ඇති. ඒවා හිතන් සමානයි සමහරවිට. ඒ කතා කරන විලාසය ඒවත් ගොඩක් දුරට සමානයි. ඒක වෙන්නේ ඔටෝමැටිකලි වෙන්නේ අවුරුදු ගාණක් එක දිගට ආශ්‍රය කරනකොට. ඉතින් ඔයා හිතන්න සාමාන්‍යයෙන් ඔයා නෙගටිව් මිනිස්සෙක්. ඔයා බේබද්දෙක් ඔයා කයිවාරුකාරයෙක් එක දිගට ආශ්‍රය කරනවා කියලා කියන්නේ ඔයා ගැඟට එයායි මිනිස්සයාගේ තියෙන මේ ක්වොලිටීස් ආරෝපණය වුණොත් ඒක ඔයාට කොච්චර ලොකු ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් වෙනවද? ඉතින් ඔයා සාර්ථකත්වය කරා යන ගමනට හීනමවන කෙනෙක් නා සාර්ථක වෙන්න වැඩ කරන මිනිස්සෙක් නා සාමාන්‍ය මිනිස්සෙක් විදිහට ජීවත් වෙලා සාමාන්‍ය මිනිස්සෙක් විදිහට මැරෙන්න උවමනාවක් නැති කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ කිව්ව කැටගරිස් වල මිනිස්සුන් ඔයාගේ ජීවිතේ අර ස්මෝල් සර්කල් එක ඇතුලෙන් අයින් කළා දාන්න ඕනේ. ඒක ඔයා කවදරි දවසක ජීවිතේ කරපු ලොකුම බුද්ධිමත්ම ක්‍රියාවක් කියලා ඔයා කවදරි දවසක හිතයි. මොකද ඔයා එහෙම නොකළොත් ඔයා එක ගැන පසුතැවිලිත් වෙයි අනිවාර්යයෙන්ම. ඒක මොකද ඔයාට ලොකු ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා ඉස්සරහට යද්දි. ඉතින් මේ වගේ වීඩියෝ සීරීස් එකක් අපි ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා Path to Success අපේ අලුත්ම වීඩියෝ සීරීස් එක. ඉතින් මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා bell icon එකට click කරලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. අපේ Instagram link එක දාලා තියෙනවා පල්ලෙහා අපි follow කරන්න. Facebook page එකේ link එක දාලා තියෙනවා. ඒකත් like කරලා support එකක් දෙන්න. ඉතින් අදට මේ වීඩියෝ එකෙන් මම යන්නම්. ආයිත් අලුත් වීඩියෝකින් හම්බ වෙමු. Goodbye.